කොහොමද අද අපි වෙනම වීඩියෝ එකක් කරන්න යන්නේ. අපි අද චැලෙන්ජ් එකක් කරන්න. චැලෙන්ජ් එකක් කරන්න මට තනියෙන් බැරි හින්දා මම එක්කෙනෙක් දාගත්තා. ඔයා මෙයාව අඳුරන ඇති. එනවාකෝ. ඔයා මෙයාව දන්නවද? මෙයා තමයි කිම් බ්‍රෝ කියන්නේ. කිම් බ්‍රෝ. හරි. අපි අද කරන්න යන්නේ කොච්චි මිරිස් කාලා බලමුද? නැත්තම් ඉංග්‍රීසි නම් කරන්නේ මොකද? Scissor paper. Scissor paper. අපි මොකද කරන්නේ? ඒ කියන්නේ අපි ඒ එයා දැන් හදිස්සියේ නෑ අපි මොකද්ද කරන්න කියන්නේ? ඒක තමයි අපි කොච්චි මිරිස් කාලා බලමුද? රෝම් පේපර් සීසර්. අපි සාමාන්‍යයෙන් කරන අරගෙන කොච්චි මිරිස් කාලා බලමු. ඒක කරමු එහෙනම් අපි. හරි මේකෙන් වෙන්නේ ඔයා දන්නද මේ කතුර මේ මිටිය ගල තියෙනවද? ඔව්. ගල මේ ගල මෙහෙම ගල මේ මිටිය හරිද? මේ තියෙන කොලේ. මේ කතුර මේ කොලේ හරිද? දැන් ඔයා දන්නවා ඇතිනේ කොලේ එක අත මෙහෙම වහන්න පුළුවන් කතුර කපන්න පුළුවන් එහෙම. හැබැයි මේකෙන් දැන් අපි රවුන්ඩ් කීයද? පහක් තියෙනවා. හයක් තියෙනවා. හයක් තියෙනවා හරිද? ඒ හයෙන් ඒ දැන් පළවෙනි රවුන්ඩ් එකේ මොකක් හරි පහ වෙනකන් දැන් මෙහෙම කරලා ගහනකොට දැන් මම අවුට් වුණොත් මම මේ පරාද වුණොත් මේක එක උගුරක් ගහන්න ඕනේ. මේ තියෙන්නේ ලුණු ඈ. ලුණු. හරිද? ඔයාලා පේන්නේ ඔයාලා පේන්නේ නෑ. ඔයාලා මේ බොරු කියලා හිතන්න නම් එපා. මේක ලුණු කීයද කීය කියලා දැම්මද? හැඳි පහක් හරි දැම්මා. පහක් හයක් විතර දාලා තියෙන්නේ. අපි එහෙනම් කරලා බලමු නේ. කරලා බලමු. කොච්චි මිරිස් කාලා බලමුද? බොයිස් ඉතින් මං පරාද වුණා. මං ඒක හරිද? දැන් මට මේක බොන්න වෙනවා. කමක් නෑ බොමු. අර රවුන්ඩ් 1 එක ගියා. හරි. කොච්චි මිරිස් කාලා බලමුද? හරි. මෙයා අවුට් වුණා. හරි බොන්න බොන්න ඕනේද? බොන්න ඕනේ. බොන්න ඕනේ. බොන්න ඕනේ. ඕනේම ඕනේ ඕනේ. බීම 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 බීම. බෑ ඔය බොයිස් මේ බිග් බ්‍රෝ එක බෑ මට කරන්න වැඩි. බොන්න ඕනේ. බීපන්. අයියෝ බෑ. එක උගුරයි ඈ. නැත්නම් ඕක මදි එනවා. බීපන්. ඔව් ඇති ඇති. හරි වමනේ දාන්න යනවා. හරි හරි. හරි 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 ඇති ඇති හරි. හරි වමනේ දානවා. හරි ගයිස් ඔන්න දැන් සෝරි. හරි ගයිස් දැන් අපි ආයෙ පටන් ගන්න යන්නේ. අම්බියෝ. කොච්චි මිරිස් කාලා බලමුද? ආ ආයෙ කෑවා. එතකොට මෙයා පෙරදුන දෙයක් මං එකයි හරි. එතකොට රවුන්ඩ් තුනක් ගිහලා ඉවරයි. දැන් තුනනේ යන්නේ. බොන්න ඕනේ. ඕනේ මොකද? කමක් නෑ යාළුවනේ ඉවසගෙන ඉන්න පුළුවන් මට එහෙම සැඩෙන්නේ නෑ. ගයිස් ආ ටිකයි තියෙන්නේ. ආ පටන් ගමු. එතකොට රවුන්ඩ් පහ. තව රවුන්ඩ් තුනක් තියෙනවා. රවුන්ඩ් හයක් නේ අපි ගියේ. දැන් රවුන්ඩ් හතරනේ ගියේ නෑ. දැන් රවුන්ඩ් තුන ගියේ. තව තුනක් තියෙනවා. හරි. තව තුනක් තියෙනවා. කොච්චි මිරිස් කාලා බලමුද? ඔව් මං හරි. ආයෙත් බොන්න හරි හරි මං කතුර දැන් මෙයා කොලේ හරි. එතකොට දැන් රවුන්ඩ් හතර. තව රවුන්ඩ් දෙකක්. අවුල නෑ නෑ. නෑ නෑ. හරි. එතකොට තව රවුන්ඩ් මේ අවස්ථා දෙකක් කොච්චි මිරිස් කාලා බලමුද? හරි යාළුවනේ මේ අවුට් වුණා. දැන් බීපන් දැන් ඕකේ මම දැන් බෑ මං වගේ හිටපන් ඈ. අයියෝ. තාම මොකද දැන් මෙයා බලන්න මං කියන්නම් මගේ YouTube channel එක subscribe කරන්න. මගේ කලින් වීඩියෝ එහෙම බලන්න. මම මේ අලුතෙන් පටන් ගත්තේ ලයික් එකක් එහෙම දාන්න, කමෙන්ට් එකක් එහෙම දාන්න යන්න. බීපන් බීපන්. ඔව් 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 මේ පේන බීපන් පේන බීපන්. හරි බීපන්. පොඩි හරි ඈ. මිනිට්. මේ කන්න බෑ ඇත්තට. මට මොකක්ද දෙයක් වගේ බං. කවල්ල. තව රවුන්ඩ් කීයද? තව රවුන්ඩ් එක නේ තියෙන්නේ. රවුන්ඩ් එක. අවසාන රවුන්ඩ් එක යාළුවනේ. කොච්චි මිරිස් කාලා බලමුද? යා කැපුවා. දැන් බීපන්. වල නෑ බොයිස් මං මෙතන ඔක්කොම බීපන් දැන්. හරි පොඩි බොයිස් හරි මේ බීලා කතා කරන්න. බීලා කතා කරාම ලස්සනයි. හරි. කතා හරි ලස්සනයි. ගයිස් ඔන්න මම ආයෙ සැරයක් කියනවා මගේ YouTube channel එක subscribe කරන්න. මගේ YouTube channel එක බිග් බ්‍රෝ කට්ටිය ෂෙයා කරන්න. මේ මගේ යාළුවා, මෙයා මගේ ඉස්කෝලේ යාළුවා, මෙයාගේ channel එක මොකද? කිම් බ්‍රෝ. කලින් නම් MR ගවේෂක කියලා තිබ්බේ. දැන් කිම් බ්‍රෝ. එයාගේ subscribe කරන්න. හරි බිව්වනේ? බිව්වා. බීපන් ඈ හරි. අහන්න බොයිස් දැන් මේ මාත් වුණා මෙයාත් වුණා හරි. තව අපි එක රවුන්ඩ් එකක් මේ හිතන් ඉන්න කරන්න හරි. හරි. දිනන එක්කෙනා දැන් මේකෙන් තමයි බලන්නේ. හරිද? ඔන්න එනවා ලාස්ට් ෆයිනල් රවුන්ඩ්. ෆයිනල් එක. කොච්චි මිරිස් කාලා බලමුද? ඔය ඉතින් මං දිනුම් මේ හරි ඉතින් මොනවා කරන්නද? එසේ කෙසේ හෝ මෙසේ. මෙයා අපි තව පාරක් දාමු. තව රවුන්ඩ් එකක් දාමු. තව වෙලාවක් තියෙනවනේ. ඔව්. කවුද දන්නේ? නෑ. කොච්චි මිරිස් කාලා බලමුද? හරි. අවසාන එක මම දින්න යාළුවනේ. ඒ සමානයි නේ ඉතින්. සමානයි මේ බීපන් මේක මං කොහොම හරි මං දින්නා මචං හරිද? කිම් බ්‍රෝ ලොකුද? කමක් නෑ. මට වඩා චැලෙන්ජ් එකකින් බලමු ඈ. හරි. බොප්ප බීපන් පේන්න බීපන්. බලමු තා චැලෙන්ජ් එක. මං බොන ඈ. බොන්න ඕනේ. බොන්න ඕන. හරි. එහෙනම් ගයිස් ඔන්න මං ආයෙ සැරයක් කියනවා අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. බලන්න එක්කෙනා share කරන්න. තව ආයෙ මොනවද මං කියන්නේ? මෙයාගේ channel එක share කරන්න, මෙයාගේ channel එක මේ කරන්න. මම අලුතෙන් එක්කෙනෙක් මගේ නම බිග් බ්‍රෝ. හරි ආයෙත් එකකින් ආයෙ මූ පරාද කරනවා. ආයෙත් එහෙනම් අපි සෙට්.